වැද්දුවොත් ඒවා නෑ. Okay guys, smile. ගගනගාමී. යෝ යෝ කෑල්ල පෙන්නන්නද? I'm Indian. එක පාරි දාගෙන ගියා. යෝ ගයිස්, ඉතින් අද ව්ලොග් එකේ දාන්නේ මං අපි කලින් ෂූට් දෙකක් කරා. සංසර්ගය කියලා එකක් කරා, තව ෂූට් එකක් කරා. ඒ දෙකම දැම්මේ නෑ. පොඩ්ඩක් ඒ දෙක පොඩ්ඩක් අවුල් ගියා. ඒ වීඩියෝස් දෙකම දැම්මේ නෑ. ඒ වුණාට ඒ වීඩියෝස් දෙකේ බිහයින්ඩ් ද සීන්ස් තියෙනවා. මං ඒවා තමයි අද ව්ලොග් එකට දාන්නේ. කාලෙකින් වීඩියෝ එකක් දාන්න බැරුණා. වීඩියෝස් වැටෙන්නේ නෑ මේ දවස්වල. එක දිගට වීඩියෝස් වගයක් දානවා ඉස්සරහට සුපිරි වැඩ වගයක් එනවා අපේ. ඒකයි මේ දවස්වල වැඩි වීඩියෝස් වැටෙන්නේ නෑ ව්ලොග් චැනල් එකේ. අනිවාර්යයෙන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉස්සරහට සුපිරි වැඩ ටිකක් එනවා. අනිවාර්යයෙන්ම සෙට් වෙලා ඉන්න. අපි බලමු බිහයින්ඩ් ද සීන්ස් ටික. යෝ ගයිස්, ඉතින් අද අපේ චැනල් එකේ අලුත් වීඩියෝ එකක් කරනවා. අද අපි ඒකේ ෂූට් එකට ඇවිල්ලා ඉන්නේ. අර උදේ ඉඳන් හිටියේ නෑ. හරිද? දැන් ඌ ඇවිල්ලා අපිට බයිනවා. අපි උදේ ඉඳන් ගෙදරනේ මං අපි ගානට වැඩේ වෙලාවට කරනවා. ඒ වුණත් හරිය වෙලාවට එන්න අද වැඩ කරේ බයිනවා. මෙලෝ රහක් නෑ. හැමදාම ඔයගොල්ලන්ට ව්ලොග් කරලා බලන්න පුළුවන් මූ බයිනවා. අනිවාර්යයෙන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ දේශානායක ව්ලොග් එක ඇද්දි තරියා. බයින් එක විතරයි කරන්නේ. මෝඩයොත් එක්ක වැඩ කරන්න අමාරු ඒකයි වෙලා තියෙන්නේ. අවුල් කියලා මූණ බලන්න. මූණ බලන්න මේ. මූණ බලන්න පට්ට අවුල් කියලා තියෙන්නේ. මට නම් අවුලක් නෑ. මට නම් අවුල මුට තමයි අවුල් යන්නේ. හෙට හරි අනිත් හරි එන්න බැරි වුණා. යෝ බඩුත් අරන් වෙලාවට ඇවිල්ලා ඉන්නේ. ගගනගාමී. යෝ යෝ කෑල්ල පෙන්නන්නද? කෑල්ල පෙන්නන්නද? පෙන්නන්නකො. කෑල්ල කෝ? කෝ? අන්න අර මේ පොල් කරු පොල් කරු. පොල් කරු ගාව. පොල් කරු ගාව. අපේ වෑන් එක පොඩ්ඩක් හිටලා තියෙන්නේ. යන්නේ තල්ලුවක් දැන් නෑ. එයා නෑ බොරුව තල්ලු මං පොඩ්ඩක් තල්ලු දාන්නේ නෑ මගේ බ්ලොග් එකේ හින්දා. රෝදේ කරකෙන්නේ නෑලු පොල් කරු කියනවා. රෝදේ පොල් කරු කවුද මුත්තු පොල් කරු කියන්නේ ඈ? කුප්පු ඩෙසා. හතරට දාන්නේ. මේ කැරකෙන්නේ නෑ. මෙච්චර වෙලා රෝදේ කැරකිලා තමයි ආවේ. කැරකුන්නේ නෑ. මේ ගහද්දි. රෝදේ කැරකෙන්නේ නේද වාහනේ තෙල් කොළයි මොනවද විකාර ගත්තා. දැන් මේ පෙට්‍රල් බය කෑල්ලක් ඇද්දා උගේ. උගේ එකෙන් ඇද්දා උගේ එකෙන් නැති වුණා. පෙට්‍රල් දාන්න. පෙට්‍රල් දාන කොල්ලන්ට පෙට්‍රල් ගේන්න ඕනේ. කොල්ලන්ට පෙට්‍රල් දාලා ඔක්කොම සලකන්න ඕනේ. සල්ලිත් නෑ පෙට්‍රලුත් නෑ කොල්ලන්ට. පෙට්‍රලුත් නෑ සල්ලිත් නෑ වෙසක් කූඩුත් නෑ. කූඩුත් නෑ. අදින් යන්නේ නෑ අවුරුද්දට. අදින් යන්නේ නෑ අවුරුද්දට. වීඩියෝ. අපරේ නැද්ද? නාම තිබ්බ ධර්ම අපි තාත්තා. පාට. ගිහිල්ලා ගිහිල්ලා පාට. ඉතින් වීඩියෝ එකේ පළවෙනි කෑල්ල දැන් තමයි ගහන්න යන්නේ පැයකමාරක් විතර කොල්ලෝ කට්ටිය කියෝ කියෝ බයිලා ගහ හිටියා. තරිය එහෙම පිස්සු ගිහිල්ලා තරිය බොරු කී කී ඉන්නවා. තරිය තනිකර බොරු කියන්නේ බොරු කියන්නේ තරිය තනිකර. දැන් තමයි වීඩියෝ එක ගහන්න යන්නේ. එකට ගොඩක් views ඕනේ. බ්ලොග් එක ඕන නම් ට්‍රෙන්ඩින් යවන්න පුළුවන් දැන් මේ බයික් එක වැද්දුවොත්. වැද්දුවොත් ඒවා නෑ. වෙලේ අසිරිය මැද්දේ වීඩියෝ එකේ පළවෙනි ෂොට් එක ගහනවා පැය දෙකමාරක් විතර බයිලා ගහලා බයිලා ගහලා බයිලා ගහලා ඉවරලා. ඒ කවුරු කතා කරන්න බෑ. ඒ කවුරු කතා පිට පත්තර වඩේ පිමිය. පත්තර වැඩේ හිටියේ. කොල්ලෝ වැඩ කොල්ලෝ වැඩ වීඩියෝ එකට වැඩ තරියා සංසර්ගී අද බැල බැල ආවේ ගැහුවා අයිනා අතුල් ටික. අම්මගේ වෙද්ද? මේ ඉන්නේ අපේ සීන නළුවා. යෝ යෝ ඉතින් මොකද වෙන්නේ මගේ channel එක subscribe කරලා තියාගන්න. එහා වැඩක් නෑ බං නෑ එතකොට මං ගහනවා. තරියා හරියට නම් කියන්නේ මේ ගැන. හරියට මොකද කියන්නේ තරියා තරහ වෙලා ඉන්නේ ඇත්තටම. ගොඩක්ම තරහ වෙලා ඉන්නේ. මුන් දෙන්න දැන් පැයක් කරනවා තාම හරි කල් එක. බොරු. උන් මෙහෙම තියාගෙන යනවා දැන් ඇවිදින්න. දිල්ලන එක අපිට පාඩුයි පාඩු අරක් විදිලා මේ පාඩු පත්ත මුන් තමයි ගෝලයා. පාඩු පත්තකට අරක් දීලා මුන් අපි ඡන්දය ගන්න දැන් ඔයගොල්ලෝ කාහන් කාහන්. අනිවාර්යෙන් මේ අවට ඉන්න කට්ටිය හැන්දට ඡන්දෙ දෙන්න. යෝ ගයිස්, ඉතින් අද කියන්න ආවේ One X site එක ගැන. මේ දවස්වල 2025 IPL තරඟ පැවැත්වෙනවා. ඔයාට ඒවට ලන්සු තියලා මුදල් ත්‍යාගයක් ග්‍රහණය කරන්න පුළුවන්. ඒ වගේම ඊළඟ බෝලේට 6ක් ගහයිද? ඊළඟ බෝලේට 4ක් ගහයිද වගේ දේවල් වලට ලන්සු තියලා ඔයාට මුදල් ත්‍යාගයක් ග්‍රහණය කරන්න පුළුවන්. ඉතින් මේකට ඔයා දාන සල්ලි දිනන්න වගේම නැති වෙන්නත් චාන්ස් එක තියෙනවා. ඉතින් ඔයා One X app එක රෙජිස්ටර් වෙද්දි මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරොත් ඔයාට රුපියල් 35000ක් දක්වා වටිනා මුදල් ත්‍යාගයක් ග්‍රහණය කිරීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ඔයාට රිස්ක් එකක් ගන්න පුළුවන් නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා ලින්ක් එකෙන් ගිහලා රෙජිස්ටර් වෙලා මුදල් ත්‍යාගයක් ග්‍රහණය කරන්න ඔයාලටත් පුළුවන්. අපේ එඩිටිං රූම් එක පොඩ්ඩක් හැඩි වෙලා අද වීඩියෝ එක අපි පොඩ්ඩක් අස් කරලා ඩෙස්ක් ටික එහෙම ගත්තා. කිසිම පිළිවෙලට ගිහින් ඉතින් ඊයේ අතු ගාලා අස් කරලා ක්ලීන් කරා දැන් දැන් ඊයේ ෆුල් මොප් කරලා අතු ගාලා ඔක්කොම ක්ලීන් කරලා තිබ්බේ. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන වෙනසක්. මම බස්සා කඳුළු වලට.. කට්ටියම රෙඩි වෙලා ඉන්න උදේ 7 ඉඳලා වීඩියෝ එක කරන්න. තාම මං මේ කැම් එක අල්ලගෙන වීඩියෝ එක කරනවා කියලා කියනවා. දැන් වෙලාව කීයද? 12. දැන් වෙලාව 12ක් පහු වෙලා උදේ 7යි 6ට මං වතුරෙක් ගහලා අරුව හැරෙව්වේ. හරි අපේ ගෙදරට ආව 7:15. දැන් තාම ඕන්න ඔබ ඕන්න ඔබ. ඔයගොල්ලන්ට පේනවා ඇති. I'm Indian. මූ අර ඉන්දියාවේ ඉන්න බං අර. පලයන්. ඉතින් ආ මූ චායි තායි වගේ. නෑ නෑ මූ අර යන්න චායි තායි වාල කියන්නේ. අවුල් යනවා මට. 17 වෙනි වරට පවත්වනු ලබන මහා සංසර්ග තරගාවලිය සියලු දෙනා එක් වී සිටින්නේ කොහෙද යන්නේ අපෝ? සංසර්ග තරගාවලිය නෑ අයියේ. අපි මීට කිව්වා ජොකා දාගන්න බෑ. ජොකා දාගන්න අවතුණා. දාන් ඉන්න. දැන් අපි ඉක්මනට රටවල් ගණනාවකින් තමාගේ රූපවාහිනිය අභියසට වී බලාගෙන ඉන්නවා මෙම තරගාවලිය ඉතාම යහුසුරුව නැරඹීම සඳහා. ඉතින් අපි මේ තරගාවලිය ආරම්භ කිරීමට මැද්දෙන් බෑ අර අතන ජොකා ස්ක්‍රීන් එක තියෙනවා. වද දෙනවද? හරි ජොකා ස්ක්‍රීන් එක තියෙනවා. පස්සේ මං කියන්නේ තව මැද්දෙන් කෑලි දෙක තුනක් දාමු මං විකාර කරන ටික. පිටි පල්ලෙහා ඉන්න තරගකරුවා. එකපාරටම එනවා. එකපාරටම කියන්නේ දැන් මෙහෙම උඩ බලන් ඉන්නවා අරුන් ටික. මෙහෙම බලන් ඉන්නවා. මෙහෙම තැනක තියලා අරුන් මෙහෙම ටවුන් නම් බලන් ඉන්න ටිකක් දානවා. මගේ ලොකු සීන් එක නෑ කොහොමද? ඔව්. මං නෑ නේ මං ලොල්ලෙක් නම් අන්තිමට. ලොල්ලෙක් වුණාම මේ උඩින් නගිනවා බං. ඔයා ඒක ඔබ දැන් ලාතල එකම ෂොට් එක ඇවිල්ලා මේ ටේක් ඩාවින් ටේක් එක ටෙක්නිකල් ඉෂුස්. එහාට එපෙනවා හැමතිස්සෙම. හැබැයි ඒක සමහර ඔටෝ වැඩ කරනවද දන්නේ නෑ නේ. සංසර්ග දිනය. ඉතින් සංසර්ග දිනයට සමගාමීව පවත්වනු ලබන මහා සංසර්ග තරගාවලිය 2025. ඒ කොහෙද යන්නේ බූරුව ඇත්ත නේද? ජොකා අමතක වුණා අයියේ. How you feel like? I feel fucking old. කාට හරි ගහන්න හිතුණාද දැන්? Yo vlogger. යෝ. නිකන් BB වාතිය. 3 2 1. සුබ ජොකා අමතක වුණා අයියේ. අද වගේ දවසක ජොකා අමතක වුණා කියන්නේ පට්ට අවුල්නේ. මං ටක් ගාලා දාගෙන එන්නම්. 3 3 2 1. ඉක්මනට පලයන්. සමා වෙන්න. එතනින් මෙහෙම කන්ටිනියු කරන්න. නෑ එතනින් කන්ටිනියු කරන්න. ලංකාවේ ග්ලාසස් ආයතනයේ උපාධිය ලැබීමට, ඒ කියන්නේ රැකියාව ලැබීමට භාග්‍ය වරම ලබා ගන්නවා. ඉතින් අපි ප්‍රථමයෙන් ඔබ සමස්තේ ජුවාන්. ජුවා. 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 1. ස්ලෝ මෝෂන් එරියා. තාල තාල දැන් මට ආස තැන උතුරන සත්තකි මදන ආස තැන දැන නා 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 පා තාල තාල අන ආ. එන පාරි දාගෙන දීඩිය දාගෙන ඉවරයි ඉවරයි. පා තාල තාල තල. කෙල්ලන්ගේ වීඩියෝස් බලන්නේ. කෙල්ල ඇලර්ජි කියාට. ජේ කොඩි ලෑස්ති වෙනවා. ලංකාවේ නම ජාත්‍යන්තර වීමට මං පට්ටි දාලා වගේ. වන්දනීය වන්දනීය ශ්‍රී ලංකන් ජේ කොඩි. ඔයා ඉන්න කොහෙද? ඔයාට මට කියලා ඇන ගන්න ඕන නම්. අනිවාර්යයෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාට කන්න යන්නේ. කැම් එක ඔන් කරලා කාපන් ආ. දැන් මේ කාපන්. දැම්මට ඉඳපන් දැම්ම. Okay guys, smile. ඒ all guys කියනවා මේ. Okay guys smile තමයි හරියන්නේ. All guys වල නැද්ද? All කියන්නේ all කියන්නේ. ඒ වචනේ මදිනේ. නෑ එහෙම තමයි සාමාන්‍යයෙන් කියන්නේ. All guys කියනවා නිකන් බොරු ඉංග්‍රීසි කියන්නේ. Okay guys, smile.